අපි මුල් වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද ෆෝන් එකෙන් ට්‍රේඩින් වීව් වලට යන්නේ සහ කොයින් ඇඩ් කරගන්න ආකාරය. මේ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද තවත් මූලික කරුණු කීපයක් කොහොමද ට්‍රෙන්ඩ් ලයින් එකක් සපෝට් සෝන් එකක් රෙසිස්ටන්ස් සෝන් එකක් සහ රෙසිස්ටන්ට් ලයින් වගේ දේවල් අඳින්නේ කොහොමද කියලා. මේ වම් පැත්තේ බාර් එකෙන් තියෙනවා මෙතන මේ උඩම ට්‍රෙන්ඩ් ලයින් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට ට්‍රෙන්ඩ් ලයින් එකක් chart එකට ගන්න පුළුවන්. මේ වගේ අපිට අවශ්‍ය විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක අඳින්න පුළුවන්. මේ ට්‍රෙන්ඩ් ලයින් එක ක්ලික් කරාම මේ වගේ බාර් එකක් උඩ පෙන්නනවා. ඒකෙන් අපිට මේකට අවශ්‍ය ඕනි වෙනස්කම් කරගන්න පුළුවන්. මේ බාර් එකේ පැන්සලක් තියෙන එතනට ගිහිල්ලා අපිට මේකේ පාට වෙනස් කරන්න පුළුවන්. ඒ ලයින් වලට ගිහිල්ලා ඒක ඩෑෂ් විදිහට ඩොටඩ් විදිහට ඒ ලයින් එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම thickness එක වෙනස් කරන්න පුළුවන් මෙතන. මේ දකුණු පැත්තේ තියෙන ඩොට් තුන ක්ලික් කරලා ඒකේ setting වලට ගියාට පස්සේ මෙතන ටෙස්ට් එකට යන්න. ඊට පස්සේ අපිට මේකට නමක් දෙන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් හරි මොකක් හරි. එහෙම දීලා මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්, බෝල්ඩ් කරන්න පුළුවන්. මේ টপ බොටම් ඒ විදිහට තියෙනවා. ඒකේ ටෙස්ට් එක කොහෙටද එන්න ඕනි, සෙන්ටර් එකටද, টপ මිඩල් බොටම් මේ විදිහට Tamanට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ කරාම ඒක chart එකට ඇප්ලයි වෙනවා, ට්‍රෙන්ඩ් ලයින් එකට ඇප්ලයි වෙනවා. මේ විදිහට තමන්ට කැමති විදිහට මේ ට්‍රෙන්ඩ් ලයින් වගේ ඒවා හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේවා ගිහිල්ලා ටෙස්ට් කරලා බලන්නේ ඒක විදිහට තමන් කැමති විදිහට chart එකකට හදාගන්න පුළුවන්. ඔය විදිහට තමයි අපි ට්‍රෙන්ඩ් ලයින් එකක් හදාගන්නේ. ඊට පස්සේ අපි බලමු මෙතෙන්ට ගිහිල්ලා කොහොමද මේ සපෝට් සෝන් රෙසිස්ටන්ස් සෝන් එකක් ඇඳගන්නේ කියලා. ඒ අර රෙක්ටැන්ගල් එකක් වගේ තියෙන එකෙන් තමයි ඒක ගන්නෙ. එතන අරගෙන මේ විදිහට අපිට අවශ්‍ය විදිහට සපෝට් සෝන් එකක් හරි රෙසිස්ටන්ස් සෝන් එකක් හරි අද ගන්න පුළුවන්. මේකත් අර වගේම අර බාර් එකට ගිහිල්ලා කාලය එක වෙනස් කරන්න පුළුවන්. ඒ විදිහට කැමති විදිහට ඒක මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. මේ ඩොට් තුන ගාට කියලා ඒකේ setting notes කියලා මේකේ ටෙස්ට් එකක් අපිට දාන්න පුළුවන්. සපෝට් සෝන් හරි සප්ලයි සෝන් හරි තමන් මේ අදාළ නමක් දාලා සෙන්ටර් එකට දෙන්න ඕනේ. টොප් එකටද ඉන්සයිඩ් එකටද ඒ විදිහට දීලා අපිට මේක හදාගන්න පුළුවන් අපිට ඕන විදිහට. මේ ටෙක්නිකල් ඇනලයිස් කරනකොට තමන්ට ආවේනික ස්ටෑන්ඩඩ් එකක් හදාගන්න. සපෝට් සෝන් රෙසිස්ටන්ස් සෝන් වලට එක කලර් එකක් නිතරම භාවිත කරන්න. ට්‍රෙන්ඩ් ලයින් උත් අපිට ඩෑෂ් ලයින් එකක් විදිහට හරි ඩොට් ලයින් එකක් විදිහට හරි තමන් කැමති විදිහකට ඒක එකම විදිහකට භාවිත කරන්න හැම වෙලාවෙම මේ chart එකක් ඇනලයිස් කරනකොට. ඊට පස්සේ මේ වම් පැත්තේ බාර් එකට ගිහිල්ලා ඒකේ horizontal line වලින් අපිට resistance line support line ඇඳ ගන්න පුළුවන්. ඒකත් අපිට කැමති විදිහට මේ line එක ක්ලික් කරලා ඒන බාර් එකට ගිහිල්ලා setting වෙනස් කරගන්න පුළුවන්. color එක, thickness එක, dot line dash line ඒ විදිහට තමන් කැමති විදිහකට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම setting වලට ගිහිල්ලා අපිට පුළුවන් ඒකේ ටෙස්ට් එකක් දෙන්න අර විදිහටම resistance line, support line මේ විදිහට. ඊට පස්සේ අපිට මේ ටෙස්ට් එක right side එකට left side එකට කැමති විදිහට හදලා ගන්න පුළුවන්. අපිට පුළුවන් තව මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්, බෝල්ඩ් කරන්න පුළුවන්. ඒ වගේ තමන්ට කැමති ආකාරයකට හදාගන්න පුළුවන්.
මේ විදිහට වෙනස් කරලා බලන්න ඕගලන්ට ගැලපෙන විදිහට එතකොට මේවා හදාගන්න පුළුවන්. මේ ලයින් එක උඩට ගත හැකි ටෙස්ට් එක රයිට් සයිඩ් එකට ලෙෆ්ට් සයිඩ් එකට ඒ කැමති විදිහකට හදාගන්න පුළුවන්. අපි මේ ටික ඩිලීට් කරලා ඊළඟට අපි වම් පැත්තේ බාර් එකට ගිහිල්ලා හොරිසොන්ටල් රේ කියන එක ගමු. ඒකෙදී අර ලයින් එක දිගටම නැහැ. මේ විදිහට තමයි ඒක තියෙන්නේ. අපිට ඒක ටාගට් සෙට් කරන්න වගේ කැමති දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඒක අර සෙටින් වලට ගිහිල්ලා ඒක අපිට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. කලර් එක වෙනස් කරන්න පුළුවන්. thickness වෙනස් කරන්න පුළුවන්. එතකොට අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද ට්‍රෙන්ඩ් ලයින් එකක්, සපෝට් zone, resistance zone, එතකොට resistance line, horizontal ray එකක් පාවිච්චි කරන්නේ. ඒ දේවල් තමයි මම හිතනවා ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. බොහොම ස්තුතියි.